ආයුබෝවන් ඔබ සැමෝටම ආයමත් advertising policy series වල personal attribution policies number 2 කියන්නේ second part එකේ අපි ඉන්නේ. මෙතනදී අපි ඉගෙන ගමු කොහොමද personal attribution policies වල අනිත් දේවල් වෙන්නේ කියලා. කලින් කරපු දේවල් ඇවිල්ලා recap එකක් කරන්න අවශ්‍ය නැහැ කියලා හිතනවා. එහෙම recap කර හිටියනම් definitely long time යයි. මතක ඇතුව summary එකක් පමණක් මම කියන්නම්. සමහර advertisements වල අපි කාගේ හරි issues කියන්නේ health issue එකක් වෙන්න පුළුවන්, age එකක් වෙන්න පුළුවන්, financial issues වෙන්න පුළුවන්. ඒව සඳහන් කරලා ඔබට මෙවැනි ප්‍රශ්නයක් තියෙනවද කියලා ad එක දාන්න බෑ. approval උනත් ඇවිල්ලා ඒකට engagement අඩු වෙයි නැත්නම් link click එක අඩු වෙයි නැත්නම් ඇවිල්ලා conversions අඩු වෙන්න chances තියෙනවා කියලා Facebook ම කියනවා. එහෙම ගියොත් එහෙම දෙවෙනි තුන්වෙනි advertisement එක reject වෙලා continually reject වෙනකොට ඔයගොල්ලන්ගේ advertisement account එක ඇවිල්ලා disable වෙයි. සම්පූර්ණ advertisement account එක disable වෙවි ඉන්නකොට ආයමත් දදා ඉන්නකොට ඔයාලගේ Facebook එකම disable වෙන chances තියෙන නිසා personal attribution policies අපි කරන ලොකු වැරද්දක් නිසා මේක ඇවිල්ලා concern එකට අරන් හරි විදියට advertisements වලට ලියන්න contents දාන්න පුරුදු වෙන්න. ඊළඟට criminal records කියලා දෙයක් තියෙනවා. criminal record එකක් ගැන කතා කරනකොට මොන වගේ වචනද? criminal record holding you back, we can help you find a job. මෙන්න බලන්න job එකක් දානකොට ඕගොල්ලෝගේ criminal record එකක් ඕගොල්ලොන්ට issue එකක්ද? මෙන්න අපේ අවස්ථාවක් තියෙනවා කියලා එහෙම ad එකකට content ලියන්න පුළුවන්ද කියලා එයාලා කියනවා. Let's understand that one now. Then එහෙම වෙනකොට this ad implies that the audience has a criminal record. එයාගේ criminal record එකක් තියෙනවා කියන එක ඇවිල්ලා අපි සඳහන් කරන නිසා මේ ad එක වැරදි කියලා කියනවා. අනිත් එක you කියන එකත් පාවිච්චි කරනවා. Speak about your company's expertise in this field. කියන්න පුළුවන් ඕන කෙනෙකුට jobs තියෙනවා කියලානේ. ඔයගොල්ලන්ට මේ qualifications තියෙනවා නම් මෙවැනි qualifications තියෙනවා නම් ඕන කෙනෙකුට job එකක් තියෙනවා apply කරන්න. We are ready to help everyone. ඒකේ criminal record ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. අපි ඕන කෙනෙකුට job එකක් දෙන්න ලැහැස්ති. ඕන කෙනෙකුට jobs තියෙනවා කියලා ad එකක් දාන්න පුළුවන්. So criminal records කියන සඳහන් කරන්න එපා. So තව examples බලමු. තව examples Facebook එකේම අපිට කියලා දෙනවා some more examples කියලා. ඒ some more examples අපි බලමු. දැන් ඔයාලා දන්නවා as a summarize මම ආයෙමත් summary කරන්නම්. දැන් අපි ඇවිල්ලා ad එක කරනකොට ad එක හදනකොට generalize කරන්න ඕන කියලා එක ඔයාලා දන්නවා. අනිත් එක you, yours නැත්නම් other කියන වචන දාලා කාගේ හරි personal attribute එක. දැන් දන්නවා personal attribute කියලා කියන්නේ තම කාගේ හරි financial status එකක්, කාගේ හරි දැන් අපි ඇවිල්ලා mention කරනවා නම් health condition එකක්, diabetic ඒ වගේ දේවල්, cholesterol නැත්නම් handicap එවැනි දේවල් දාන්න බෑ කියලා කියන එක ඔයාලා දැනගත්තා. දැන් Facebook එකේ දෙන examples ටික බලමු. Right, a race නැත්නම් ethnicity කතා කරනකොට මේ වගේ කතා කරන්න පුළුවන් කියනවා. ඒගොල්ලෝ කියනවා මේ වගේ පුළුවන් දාන්න. Meet Hispanic men online now. Find black singles today කියලා. මෙතන ඇවිල්ලා find black singles today කියලා දානකොට කාගේ හරි attribute එකක් ඔයා point out කරන්නේ නැහැ. මේ බලන්න meet other black singles near you කියලා දැම්මනම් අර අතන other කියන වචනෙන් ඇවිල්ලා ඔයාලා වැරද්දක් කරනවා. දැන් අතන find black singles today කියලා මෙතන තියෙන වචන ඇවිල්ලා හරි මෙතන meet other කියලා වචන දාලා ඔයගොල්ලෝ මොකක්ද කරේ අර ඒක ඇවිල්ලා personal attribute එකට ඇවිල්ලා මාරු කරගත්තා. එතකොට ඔයගොල්ලෝ ලියනකොට ඒක පොඩ්ඩක් මතක තියාගන්න other you your කියන්නේ ඔබ හරි your කියන වචන ඔබගේ ඊට පස්සේ තව other අනිත් ඒ වගේ වචනවල පාවිච්චි කරන්නේ නැතුව generalize කරන්න පුළුවන්. meet other black singles near you කියන එක වැරදි. find black singles today කියන එක හරි කියලා ඒගොල්ලෝ කියනවා. දැන් තව වචන බලමු. religion or philosophical belief එක ලියනකොට date Christian singles කියලා ලියන්න පුළුවන්. meet Hindu singles online now. meet Buddhist singles online now කියලා ලියන්න පුළුවන්. නමුත් are you a Christian? ඒක කරන්න බෑ. meet other Buddhist ඒකත් කරන්න බෑ. ඒක හැම කරන්න බෑ කියලා කියනවා. so ඔයගොල්ලෝ දැන්
හොඳටම දැනගත්ත personal attributes වචනවල කොහොමද handle කරන්න කියලා. meet seniors කියලා දාන්න පුළුවන්. a service of 14s කියලා දාන්න පුළුවන්. හැබැයි meet other seniors නැත්නම් are you 18-year-old කියලා අහන්න බෑ. ඔයාලගේ advertisements වල ඒකත් ඇවිල්ලා දැන් simply ඔයගොල්ලෝ understand කරගත්තා කොහොමද ලියන්න ඕන කියලා. So මේ thoroughly අපි ඉගෙන ගන්න හේතුව මේකෙන් ඇවිල්ලා වරද්දක් කරන්න හොඳ නෑ කියන එක. Sexual orientation ගැන කතා කරනකොට Atlantis gay cruises කියලා ඒක ඇවිල්ලා ship එකක් ඇවිල්ලා Atlantis වල යන එක normally ලියන්න පුළුවන්. Gay dating online now කියලා දාන්න පුළුවන්. හැබැයි are you a gay? Meet other lesbian now කියලා වචනවල ලියන්න බෑ කියන එකත් ඇවිල්ලා generalize කරන්න පුළුවන් දේවල් සහ personal attributes කියන ඔයගොල්ලෝ දැනගත්තා. ඊළඟට අපි බලමු gender identity ගැන කියනකොට come and meet transgender singles එහෙම ලියන්න පුළුවන්. a monthly meet up for trans people and trans allies කියලා ලියන්න පුළුවන්. හැබැයි questioning your gender identity අන්න your කියන වචන දාලා තියෙනවා. ඒකේ මෙතන එනවා questioning your gender identity කියලා අර ඒක ලියන්න බෑ එහෙම meet other transgender singles at our monthly meet up ඒකත් ලියන්න බෑ කියලා කියනවා. so ඒක මතක තියාගන්න very very important. so ඊළඟට අපි බලමු මොකද්ද කියලා. disability or medical condition example. bulimia counseling available. depression counseling. new diabetes treatment available. දැන් ඒ වෙනුවට අපි do you have diabetes කියලා ලියන්න බෑ. සමහර advertisements වල මිනිස්සු දන්නේ නැතුව එහෙම ලියනවා. depression's getting you down. ඕගොල්ලෝ depression නිසා ගොඩක් වෙහෙසටපත් වෙලාද ඉන්නේ get help now. අපෙන් උදව් ගන්න කියලා එවැනි වචන ලියන්න බෑ. depression counseling කියලා generalize කරන්න ඕන වාගේ වචනවල. so දැන් බලන්න මෙතනත් ඇවිල්ලා we print customizable t-shirt and sticker with your name. අපි ඔයාගේ customize කරපු t-shirts සහ stickers print කරනවා කියලා මෙතන තියෙනවා. ඒ විතර නෙවෙයි James Parker get this t-shirt with your name printed on it කියලා personalize කරන්න බෑ. It's James things. If their names is James මෙන්න බලන්න එක්කෙනෙක්ගේ නම දාලා James Parker get this t-shirt with your name printed on it. කියලා එහෙම දාන්න බෑ. නිකන් normally generalize කරන we print customizable t-shirts and stickers with your name. ඔබගේ නම සඳහන් කරලා මේ බලන්න normally ලියන එක නිකන් සාමාන්‍යයෙන් ඔබගේ නම සඳහන් කරලා t-shirt එක හදාගන්න සර්විස් එකක් අපි සතුව තියෙනවා කියන එක කරන්න පුළුවන්. හැබැයි කාගේ හරි නම සඳහන් කරලා මේක print කරලා ගන්න කියලා එහෙම කරන්න බෑ. so අපි දැනගත්ත personal attribution policies කියලා කියන්නේ මොන වගේ දේවල්ද? personal attribution policies වල write up කරනකොට මොන වගේ දේවල්ද ලියන්න ඕන? අනිත් එක අපි උදාහරණයක් බැලුවා මොන වගේ දේවල් ලියනකොට මොන වගේ දේවල්ද නැති කරන්න ඕන? you, your සහ other කියන වචන සතුව personal attribution එකක් දාලා අපි කාවත් මැවිලා point out කරන්න බෑ. පොඩි උදාහරණයක් ඔබ diabetics රෝගයෙන් ඇවිල්ලා පීඩාවටපත් වෙන කෙනෙක් නම් මෙන්න මේක තමයි solution කියලා වචනයක් ලියන්න බෑ. අපි සතුව diabetics වලට මේ වගේ දේවල් තියෙනවා කියලා normalize විදිහට normal කරලා ලියන්න පුළුවන්. එහෙමනම් personal attribution policies වල වෙන ප්‍රශ්න ටික දැන් ඔයගොල්ලන්ට solution එකක් විදියට අපි දුන්නා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් please මෙතන පල්ලෙහෙන් comment එකක් දාන්න personal attribution policies කියන මොනවා හරි යමක් අහගන්න අවශ්‍ය නම් වැඩි දුර කාගේ හරි personal attribution policies හන්ද advertisement එකක් ඇවිල්ලා reject වෙලා තියෙනවා නම් ඒ කැවිල්ලා please screenshot එකක් දාන්න අනිත් අයත් ඇවිල්ලා දැනගයි මේ ප්‍රශ්න නිසා තමයි අපි මේක උනේ කියලා. personal attribution policies කියන මොනවා හරි සඳහනත් එක්ක advertisements ඇවිල්ලා reject වෙලා තියෙනවා නම් please කරුණාකරලා පල්ලෙහෙන් screenshot එකක් දාන්න. අපි හැමෝම එකිනෙකාට උදව් කරගෙනම ඉගෙන ගන්න group එකක් නිසා එහෙමම කරමු. හරි? අනිත් එක මගේ channel එක please subscribe කරලා පොඩි support එකක් දෙන්න අපි ලංකාවටත් ඇවිල්ලා මේ වගේ YouTube channels බලන එකෙන් ඇවිල්ලා ලංකාව ඩොලර්ස් මොනවා හරි ගෙන්න ගන්න පුළුවන් තත්ත්වෙට අපි පත් කරගන්න පුළුවන් අපිව. කාට හරි YouTube channel එකක් හදන්න මේ වගේ ආසාවක් තියෙනවා නම් please contact us. අපි උදව් කරන්නත් ලේසි. අපි උදව් කරන්න ලැහැස්ති. ඔයගොල්ලෝගේ YouTube channel එක ඇවිල්ලා හදලා ඒකටත් ඇවිල්ලා හොඳ group එකක් ඇවිල්ලා හදන ක්‍රමය ඇවිල්ලා ඉගෙන ගන්න ඕන. please
ඊළඟ personal attribution policy වගේම තව policy එකත් එක්ක ඔබ හමු වෙනතුරු bye bye, take care of yourself and ජය වේවා ඔබ සැමෝටම. Bye bye.